යෝ බොයිස්, ඉතින් අද මං කිව්වා වගේම thumbnail එකේ තිබ්බා වගේම බොයිස්, මැජික් කියුබ් එකක් අපිට ෆ්‍රී ගන්න හම්බෙනවා. ඉතින් අපි කොහොමද කියලා බලමු වීඩියෝ එකට ගිහිල්ලා. ඉතින් ඔයගොල්ලෝ තාම මාව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් පොඩි ටාක මගේ පොඩි සබ්ස්ක්‍රයිබ් කරලා දෙන්න. මට සබ්ස්ක්‍රයිබර්ස්ලා 50ට කියලා පොඩි ටාගට් එකක් තියෙනවා අර සබ්ස්ක්‍රයිබර්ස්ලා 50ට යන්න බොයිස්. ඒකට පොඩ්ඩක් උදව් කරන්න බොයිස්. හරිද? මේ විදිහට තමයි අපිට මැජික් කියුබ් එක ෆ්‍රී ගන්න එන්නේ. මේක බොයිස් අපිට දෙන්නේ කවදාද දන්නවද? ජූනි 4 වෙනිදා තමයි බොයිස් මේක ෆ්‍රී ගන්න දෙන්නේ බොයිස්. හරිද? මෙන්න මේ ගන්න, සෝරි, ගන්න එක නෑ, මැජික් කියුබ් එක ගන්න දෙන්නේ ෆ්‍රී. හරිද? අපිට ෆ්‍රී දෙන දේ අනිවාර්යෙන් අරගන්න කියලා මතක් කරනවා. ඉතින් මේක දෙන්න අපිට ජූනි 4 වෙනිදා. ඉතින් අපිට මේ තියෙන්නේ 7 වෙනි ඇනිවර්සරි එකට දුන්න විදිය. මං හිතන්නේ අපිට මේ විදිහටම දෙයි. 8 වෙනි එකෙත් 8 වෙනි එක දෙයි. ඔව් ඉතින් ගයිස් මේ විදිහට තමයි අපිට ෆ්‍රී හම් වෙන මැජික් කියුබ් එක තියෙන්නේ. ඉතින් ඔයගොල්ලෝ මේ අනිවාර්යෙන් අරගන්න කියලා මතක් කරනවා. එහෙනම් සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. මම යනවා.